මේ සෙට් එකම යන්නේ කැන්ඩි වලට. ඉතින් එක්සිබිෂන් යන්න ඕනද මේ වගේ ලස්සන මොඩල්ස් හැමදාම දුරෙන්ම ලැබෙද්දි. මං හිතන්නේ මේ මැඩම් අපෙන්ම ඕකිඩ්ස් ගොඩාක් පර්චේස් කරලා ඇති අපි එක්සිබිෂන් එන දවස්වල. ඒ වගේම තමයි අපිව තාමත් විශ්වාස කරලා ඔන්ලයින් වුණත් මේ වගේ ලස්සනම ලොකුම ලොකු ඔඩර්ස් දෙන එක ගැන ඒ මැඩම්ට මං මුලින්ම thank කරන්න ඕනේ. ඒකෙන් වැඩක් නෑ. ඔයාලට මේ ලස්සන මල් කෙල්ලෝ ටික මං ඉක්මනටම පෙන්නන්නම්කෝ. ඉතින් මේ ඕඩර් එකට මුලින්ම ඉන්ක්ලූඩ් වුණේ මේ ලස්සනම ගන් මම්ස් වලින් පැල පහ. ඉතින් ඔයාලටත් මේ වගේ ලොකු පට්ටකම පර්චේස් කරන්න බෑ නම් මේ වගේ තනි පැල විදිහට වුණත් ගාඩන් මම්ස් අපෙන් පර්චේස් කරන්න පුළුවන්. ඔයාලා මතක ඇති මම ඊයේ පෝස්ට් කරපු ටොලමිනත් එක්ක පැකේජ් එක. ඒ පැකේජ් එක ගොඩ දෙනෙක් රික්වෙස්ට් කරලා තිබ්බා අනේ. හැබැයි ඒක ඉක්මනින්ම ඕඩර් වෙලා ඉවරයි. ඔයාලා දන්නවා අපි ගොඩක් පැකේජස් කස්ටමයිස් කරලා දෙනවා. ඒ කියන්නේ ඒ වගේම ප්ලාන්ට් ඉන්ක්ලූඩ් කරලා පොඩ්ඩක් වෙනස්කම් කරලා දෙන්න පුළුවන්. ඉතින් ඒ පැකේජ් එක වෙනුවට මේ මැඩම් ඩෝන් මෙරි එකත් එක්ක තමා පැකේජ් එක පර්චේස් කරේ. ඒ වගේම තමා සුවඳ මල් පිරුණු මෙන්න මේ කිං ඔකිඩ් එකෙන් XL බුෂස් එකත් මෙන්න මේ ඕඩර් එකටම ඉන්ක්ලූඩ්. මං හිතන්නේ මේක නම් අවුරුදු මේසෙට තමයි මේ මැඩම් පර්චේස් කරේ. එයා විතරක්ම නෙමේ. රෝස මල් වලින් පිරුණු මෙන්න මෙයත් කිං ඔකිඩ්ම තමා. සුවඳ ඔකිඩ් වලට ආස නම් ඔයාලට සයිසස් කීපයකින්ම සුවඳ ඔකිඩ් අපෙන් පර්චේස් කරන්න පුළුවන්. මල් කිනිත්ත පැලවෙන, පැල උඩක් පැලෙන මෙන්න මෙයා කවුද කියලා නම් ඔයාලා දන්නවා ඇති. ඉතින් මේ පැල පිරුණු මල් කිනිති දෙකක්ම ආපු එපිඩෙන්ඩ්‍රම් වලින් මෙන්න මෙයාවත් මේ මැඩම් මේ ඕඩර් එකට ඉන්ක්ලූඩ් කරා. ඒ වගේම තමා මේ ලස්සනම ඕඩර් එකට පැලනොප්සිස් වල මේ බ්‍රාන්ච් එක බෙදලා තියෙන ලොකුම ලොකු පැලනොප්සිස් මදර් ප්ලාන්ට් එකත් ඉන්ක්ලූඩ් කරා. ඉතින් ඔයාලට පේන වගේ පැලනොප්සිස් ගොඩාක් ලස්සනයි වගේම කාලයක් මල් පර නොවිත් තියෙනවා. ඉතින් මේ ලස්සනම ඕඩර් එකට ෆ්‍රී මොන හරි දෙන්න ඕනනේ. අන්න ඒ නිසා ලස්සනම ලස්සන එපිඩෙන්ඩ්‍රම් බුෂස් එකක් අපි ෆ්‍රී දෙන්න අමතක කරේ නෑ. මේ විදිහට තමයි ඉතින් මේ ඕඩර් එක කැන්ඩි වලට යන සූදානම් වුණේ. ඔයාලා පේනවා වගේ ලොකුම ලොකු ප්ලාන්ට්ස් නේ තියෙන්නේ. එතකොට මේ වගේ ප්ලාන්ට්ස් වලට ඇත්තටම බැලුවොත් අපිට ගොඩාක් වෙලාවට බොක්සස් ඒ වගේම තමා මේ මල් කිනිති මල් පැල කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැතුව කස්ටමර් ගේ අතටම ලැබෙනකන් අපි බලා ගන්න ඕනේ. ඒ නිසා මේ වගේ බොක්ස් අලුතෙන්ම ඇරේන්ජ් කරලා තමා අපි ඔයාලා ගොඩාක් ඕඩර්ස් එවන්නේ. ඉතින් ඒක කාලයක් යනවා. හැබැයි අපි විශ්වාස කරලා මේ වගේ ඕඩර්ස් දෙන ඔයාලා හැමෝටම මං thank කරනවා වගේම ඔයාටත් මෙන්න මේ වගේ ලස්සනම ඕඩර්ස් ගිෆ්ට් අයිටම් වුණත් ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි කරගන්න පුළුවන්. ඒ වගේම තමා අපිව විසිට් කරනවා නම් Google එකේ ලොකේෂන් එක තියෙනවා. ඉතින් මේ වගේ ඕඩර්ස් ඔයාටත් ඕන අපිට කතා කරන්නකෝ. බයි..